මේ ඔයාලා දකින්නේ පස්සර අටේ කණුව ප්‍රදේශයේ ඒ වෙලාවේ නාය යන විට ගත්ත වීඩියෝවක්. බලන්නකෝ ඒක. මේ තේ ගහක් තියෙනවා ගැලවිලා. ඔය ගෙදර තමයි අර කාර් එක තියෙන්නේ. අන්න අන්න තඩි ගලක් ඇවිල්ලා තියෙනවා. අන්න ලයිට් කණුව කඩ වැටෙනවා. හරි. කණුව කඩ වාහනයක් එහෙම එන ගමන් තිබ්බනම් නේ. වාහනේ දැන් යන්න පුළුවන් වෙන්නේ බේරිලා. මෙතන වීඩියෝ එක ගත්ත පොර කොහොමද දන්නේ හිටියේ මෙතෙන්ට වෙලා. ඔව් අප්පා. මේ ඊට පස්සේ ඒ දවස් දෙකකට විතර පස්සේ ගත්ත වීඩියෝ එක මම ගිහිල්ලා බලන්න ගිහිල්ලා මේ තියෙන්නේ අර මේ ගස් ටික ගල් ටික ඇවිල්ලා වැදිච්ච ගෙදර. ඔය මෙතන කාර් එකක් එහෙමත් තියෙනවා ඔය ගේ ඇතුලේ කාර් එකයි බයික් එකයි. මේ උඩින් ඉඳන්ම ගලවගෙන ආපු ගල් ටික ගල් පස් සියල්ල පාරත් එක්කම වසාගෙන ගිහිල්ලා තියෙනවා. ගස් ගල් ඇවිල්ලා සම්පූර්ණයෙන්ම විනාශ වෙලා වැහිලා තිබ්බ පාර දවසක් වගේ කාලයක් ඇතුළත වාහනයකට යන්න එන්න පුළුවන් තත්ත්වයට පත් කරා. කොහොම හරි RD එකේ කට්ටියයි ආමි එකේ කට්ටියයි එකතු වෙලා ඒ සියලුම දෙනාට අපගේ ගෞරවය හා ප්‍රණාමය පුද කරනවා. ජය වේවා.